ಶುಭ වේවා වනකම් අස්සලාමු අලයිකුම් මං චාම්පික දේවින්ද අදත් ඔබට සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා අපි ලෝකයෝ වෙතින් මේ වෙද්දී වර්තමාන මැද පෙරදිග අර්බුදය හමුවේ ලෝකයේම අවධානය යොමු ඇත්තේ ඉරානය දෙසට විශේෂයෙන්ම ගත්තොත් රුසියාව චීනය වගේ ඉරානයේ සමීපතම මිතුරන් යයි සැලකෙන රටවල් ඉරානය ඍජු යුද්ධමය තර්ජනයකට මුහුණ දී සිටින මේ මොහොත දක්වාම මන්දගාමී හෝ උදාසීන ප්‍රතිචාරයක් දක්වා තිබෙන්නේ ඒ නිසාම තමයි ඒ ගැන දැඩි කතා බහකට මේ වෙද්දි ලක්ව ඇත්තේ. මේ සංවාදයෙන් මතුවන කාරණා පදනම් කරගත්තොත් හැමෝටම තියෙන ප්‍රශ්නය තමයි ඉරානය මේ යුද්ධයේදී හුදකලා වෙලාද කියලා. රුසියාව සහ චීනය මෙච්චර දැවැන්ත රටවල් වෙලත් යුද්ධ පිටියේදී ඔවුන් නිහඬ වීමේ දේශපාලනික රහස මොකක්ද කියලා ගොඩක් දෙනෙක් කතා බහ කරනවා. ඇයි රුසියාව සහ චීනය ඇත්තටම ඉරානය වෙනුවෙන් ඍජුව පෙනී නොසිටින්නේ? ඔබ දන්නවා රුසියාව සහ යුක්‍රේනය අතර තියෙන යුද්ධමය තත්ත්වය හමුවේ ඉරානය තමයි රුසියාවට සෑහෙන අවියායුධ ප්‍රමාණයක් සපයමින් උදව් කළේ. නමුත් මේ වෙද්දී ඉරානය දැඩි යුද්ධමය අර්බුදයකට මුහුණ දීලා ඉන්න වෙලාවක චීනය සහ රුසියාව කියන රටවල් දෙකම ඉරානය වෙනුවෙන් පෙනී සිටින බවක් අපිට පේන්නේ නැහැ. විශේෂයෙන්ම ගත්තොත් චීනය පැත්තෙන් චීනයේ සෑහෙන ව්‍යාපෘති ගණනාවක් ඉරානයේ මේ වෙද්දී ආයෝජනය කරලා තියෙනවා සහ පටන් අරගෙන තියෙනවා රාජ්‍යතාන්ත්‍රිකව. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඉරානය මේ යුද්ධයේදී හුදකලා වෙන්න හේතුවත් සහ රුසියාව සහ චීනය ඇයි යුද්ධ පිටියේදී ඉරානයට උදව් කරන්නේ නැත්තේ කියලා ඇත්තම හේතුව ඔබට කියන්න. හරි මේ කාරණේදී අපි මුලින්ම රුසියාව පැත්තට ගියොත් රුසියාව ගැන ලෝකයේ තිබූ අර ආරක්ෂක විශ්වාසය එහෙම නැත්නම් සෑහෙන දැවැන්ත යුද්ධමය ශක්තියක් තියෙනවායයි අපි විශ්වාස කරපු රට අපි ගත්තොත් කියුබාව, වෙනිසුලාව සහ සිරියාව වගේ රටවල් වලදී ඔවුන් පත්වුණු අර්බුදයන් හමුවේ යම් ප්‍රමාණයකට රුසියාව ගැන තිබූ විශ්වාසය පළුදු වුණා. විශේෂයෙන්ම ඉරාන අර්බුදය හමුවේ මේක තවදුරටත් පළුදු වෙමින් පවතින්නේ. මේකේ තියෙන විශේෂත්වය තමයි රුසියාව යුක්‍රේන යුද්ධයේදී අතිශය අසීරු අඩියක ඉඳද්දී ඉරානය ෂහේඩ් ඩ්‍රෝන යාන සහ කාලතුවක්කු උණ්ඩ ලබා දෙමින් රුසියාවට ශක්තියක් වුණා. ඉරානය ඒ වෙනුවෙන් ජාත්‍යන්තර අවදානමක් පවා ගත්තා ඔබට මතක ඇති. කෙසේ වෙතත් ඉරානයට ඊශ්‍රායලයෙන් හෝ ඇමරිකාවෙන් තර්ජන එල්ල වෙද්දී රුසියාව පෙරලා ඒ මට්ටමේම සහයෝගයක් ලබා දීමට ඉදිරිපත් වුණේ නැහැ. මේක තමයි කැපී පෙනෙනම ලක්ෂණය වුණේ. ඇත්තට මේක අපි දේශපාලනිකව ගත්තොත් ප්‍රධාන හේතු කිහිපයක් අපිට මේ වෙද්දී හඳුනා ගන්නට පුළුවන්. ඉතින් ඇත්තම කතාව ගත්තොත් රුසියාව දැනටමත් යුක්‍රේනය තුල දැවැන්ත යුද්ධයක පැටලිලා ඉන්නේ. ඉතින් තවත් යුද පෙරමුණක් විවෘත කරගන්න, තවත් ෆ්‍රන්ට් එකක් ඕපන් කරගන්න ඔවුන්ට ශක්තියක් හෝ ආර්ථික හැකියාවක් මේ මොහොතේ නැහැ. ඉතින් ඒ නිසා තමයි අපිට හඳුනා ගන්න පුළුවන් හේතුවක් විදිහට තියෙන්නේ රුසියාව තවත් යුද්ධයක පැටලෙන්න මේ මොහොතේදී අකමැත්ත පළ කරනවා. ඊළඟ කාරණය තමයි ඔවුන්ට උපාය මාර්ගිකව මේ වෙද්දි වාසි හොයන්න මේ යුද්ධය හේතුවක් කරගන්න පුළුවන්. විශේෂයෙන්ම ඇමරිකාව මැද පෙරදිග යුද්ධයකට පැටලීම රුසියාවට එක පැත්තකින් වක්‍රාකාරව වාසියක් ගෙන දෙනවා. මොකද යුක්‍රේනයට ලැබෙන බටහිර අවධානය සහ ආයුධ සහාය එමගින් ඇත්තටම අඩු වෙනවා. ඉතින් මොකද ඔබ දන්නවා ජෝ බයිඩන් ජනාධිපතිවරයාගේ කාලයේදී යුක්‍රේනයට ප්‍රධාන අවියායුධ සැපයුවේ ඔවුන්ගේ යුද්ධය වෙනුවෙන් ඇමරිකාව. නමුත් ඩොනල්ඩ් ට්‍රම්ප් පත් වුණයින් පස්සේ මේ ආයුධ ලබා දීම සම්පූර්ණයෙන්ම නවතා දැමුවා. කෙසේ වෙතත් යුක්‍රේනයට ලැබෙන බටහිර අවධානයත් ආයුධ සහාය කියන දෙකම මේ යුද්ධය හමුවේ අඩු වෙලා තියෙනවා. ඒ වගේම තමයි යුද්ධය නිසා තෙල් සහ ගෑස් මිල ඉහළ යාමත් රුසියාවේ ආර්ථිකයට ලැබෙන බෝනස් එකක් වගේ. ඊළඟ කාරණය තමයි යුක්‍රේන ආක්‍රමණය සාධාරණීකරණය කරන්න ඔවුන්ට මේක හොඳ හේතුවක්. ඔබ දන්නවා විශේෂයෙන්ම බටහිර රටවල් ඉරානයට පහර දෙද්දී දැන් එක පැත්තකින් රුසියාවට කියන්න පුළුවන් බලන්න ඇමරිකාවත් කරන්නේ අපි කරන වැඩේමයි කියලා. මොකද යුක්‍රේන රුසියා යුද්ධයේදී දැවැන්ත විරෝධතාවයක් යුරෝපා රටවල් ගණනාවක් රුසියාව දෙසට තමන්ගේ විරෝධත්වය ප්‍රකාශ කරා ඔබ දන්නවා ඇති. හැබැයි මේ යුද්ධය හමුවේ ඔවුන්ට ඔවුන්ගේ යුක්‍රේන ආක්‍රමණය සාධාරණීකරණය කරන්න හොඳ හේතුවක් මේ වෙද්දී ලැබිලා තියෙනවා. ඉතින් ඒකත් අපිට දක්වන්නට පුළුවන් හොඳ හේතුවක් කියලා මේ වෙද්දි රුසියාව ඉරාන ඊශ්‍රායල එහෙම නැත්නම් ඇමරිකානු යුද්ධයට තමන්ගේ සහයෝගය කිසිම පැත්තකට නොදී ඉන්න. ඒ කතන්දරේ රුසියාව පැත්ත. අපි චීනය පැත්තට ගියොත් ඔබ දන්නවා චීනය කියන්නේ ඉරානයේ විශාලතම ආයෝජකයා. BRI ව්‍යාපෘතිය යටතේ ඉරානයේ වරායවල් දුම්රිය මාර්ග සහ බලශක්ති ක්ෂේත්‍රය වෙනුවෙන් ඩොලර් බිලියන 200කට අධික ආයෝජනයක් මේ වෙද්දි චීනය සිද්ධ කරලා හමාරයි. ඉතින් සරල අදහස කිව්වොත් ඔවුන්ගේ ඩොලර් බිලියන 200ක ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙනවා ඉරානය කියන රට ඇතුලේ. ඉතින් ඉරානයට ගහද්දී ඉරානයේ යුද්ධයක පැටලිලා ඉඳද්දී
චීනයයි යුද්ධමය වශයෙන් මේ වෙලාවේදී සද්ද නැතුව ඉන්නේ. මේක ටිකක් පුදුම හිතන කතන්දරයක්. චීනයේ මේ පසුබැසීමට ඇත්තම හේතුව තමයි ඔවුන්ගේ වයිකී උපාය මාර්ගය. මොකද බටහිර ජාතීන් ඍජු ගැටුම් වලට කැමති වුණාට චීනය උත්සාහ කරන්නේ තමන්ගේ සතුරා වටලෑමට සහ ඒ වෙනුවෙන් අවශ්‍ය කාලය ගන්න. මොකද යුද විශ්ලේෂකයන් කියන්නේ ඔවුන් කාලය ගන්න තරමට තමයි හොඳම වෙලාව ආවට පස්සේ ඔවුන්ගේ වටලෑම කරන්න කියලා. ආර්ථික ස්ථාවරත්වය හැම විටම ඔවුන් මුල් තැනට පත් කරගෙන තියෙනවා. චීන ආර්ථිකය ඇත්තටම දුවන්නේ ඉරානයෙන් ලැබෙන ලාභදායී තෙල් සහ ගෑස් මත. ඍජු යුද්ධයකට යෑමෙන් තමන්ගේ ආර්ථික මර්මස්ථාන තවදුරටත් අනතුරේ වැටෙනු ඇතයි තමයි චීනය සමහර විට බයෙන් ඇත්තේ. ඉතින් ඒකත් එක්ක ඊළඟට අපිට දකින්න තියෙන හේතුව තමයි එහෙම නැත්නම් කාරණේ තමයි චීනය මේ වෙලාවේදී උපාය මාර්ගිකව පසුබැසීමක ඉන්නේ. ඉතින් ඇත්තටම ගත්තොත් චීන කල්පනා කරන්නේ අද හිට ගැන නෙමෙයි සෑහෙන ඉස්සරහා ගැන, සෑහෙන අනාගතයක් ගැනයි ඔවුන් තමන්ගේ තීරණ පරිස්සමෙන් ගන්නෙ. ඉතින් ඉරානයේ පාලනය වෙනස් වුණත් තමන්ගේ ඉන්වෙස්ට්මන්ට්, තමන්ගේ ආයෝජන සුරක්ෂිත කර ගැනීමට අවශ්‍ය කරන වටපිටාව සකස් කර ගැනීම තමයි ඇත්තටම ඔවුන්ගේ අරමුණ. ඊළඟ කාරණය චීනය ඇයි මේ යුද්ධයට අතපාන්නේ නැත්තේ කියන කාරණේදී කතා කරොත් ඇමරිකානු උගුල ගැන ඔවුන් විමසිලිමත් වෙනවා. ඇමරිකාව උත්සාහ කරන්නේ චීනයේ දත්ත මධ්‍යස්ථාන විශේෂයෙන්ම ඩේටා සෙන්ටර්ස් සහ බලශක්ති සැපයුම් අඩාල කරලා ඔවුන්ගේ ආර්ථිකය හිරිවැට්ටවීමට කියලා ඔවුන් විශ්වාස කරනවා. මොකද චීනය යුද්ධයකට පැටලුණොත් ඇමරිකාවේ මේ අරමුණ ඉටු වෙනවා කියන කාරණය චීනය හොඳටම දන්නවා. ඉතින් ඒ නිසා චීනයත් මේ වෙලාවේදී මේ යුද්ධයට අත තියන්නේ නැහැ. පරිස්සමින් තමන්ගේ පාඩුවේ පැත්තකට වෙලා ඉන්නවා කියලා තමයි අපිට හිතෙන්නේ. හැබැයි ඔබ දන්නවා මේ වෙද්දි මාධ්‍යමකින් අනාවරණය කරලා තියෙනවා චීනය මේ යුද්ධයේදී ඉරානයට සහාය දක්වනවා කියලා. නමුත් ඒක ඉරානය බලාපොරොත්තු වෙන තරමටම ලැබෙනවාද කියන ප්‍රශ්නය අපි ඉස්සරහ තියෙන නිසා තමයි ජාත්‍යන්තර යුද විශ්ලේෂකයන් මේ හේතු ටික පෙළගස්වන්නේ. අපි ඊළඟට ඉන්දියාව පැත්තට ගියොත් ඉන්දියාවේ භූමිකාව ගැනත් කතා නොකරම බෑ. මොකද ඉන්දියාව මේ මොහොතේ කටයුතු කරන්නේ තනිකරම තමන්ගේ ජාතික අභිලාෂයන් මත පදනම්වයි. මෝදි අගමැතිවරයාගේ ඊශ්‍රායල සංචාරය නිමවන තෙක්ම ඊශ්‍රායල ප්‍රහාර පමාවීමෙන් පෙනී ගියේ ඉන්දියාව සහ ඊශ්‍රායලය අතර ඇති දැඩි සම්බන්ධතාවය. ඉන්දියාව තවදුරටත් ඉරානය හෝ පීඩිත රටවල් වෙනුවෙන් පෙනී සිටින අර ග්ලෝබල් සවුත් ලීඩ කෙනෙක් නෙවෙයි කියන කාරණය ඔවුන් දැන් පෙන්නලා හමාරයි. ඒ වගේම ඔවුන් අර ගනුදෙනුකාර එහෙම නැත්නම් ට්‍රාන්සැක්ෂනල් විදේශීය ප්‍රතිපත්තියක් අනුගමනය කරනවා කියලා තමයි ඔවුන්ගේ මේ ක්‍රියාපටිපාටි වලින් පෙනී යන්නේ. මිලියන 250ක මුස්ලිම් ජනගහනයක් හිටියත් ඉන්දියාව මැද පෙරදිගදී ඇමරිකානු සහ ඊශ්‍රායල අභිලාෂයන් සමග සමපාත වීම ඉරානයට එල්ල වූ තවත් පහරක් කියලායි ජාත්‍යන්තර යුද විශ්ලේෂකයන් සඳහන් කරන්නේ. ඉතින් ඇමරිකානු ආධිපත්‍ය ගැනත් කතා නොකරම බෑ. ඔබ දන්නවා ඩොනල්ඩ් ට්‍රම්ප් වගේ නායකයෙකු ආයෙත් බලයට පැමිණියොත් ඔහු බලන්නේ පුළුවන් තරම් අරාබි මුහුදෙන් නැවතින්නේ නැතුව දකුණු චීන මුහුද දක්වා තමන්ගේ බලය ව්‍යාප්ත කරගන්න. ඔබට මතක නම් 1939 දී හිට්ලර් සෝවියට් දේශයත් එක්ක ගිවිසුම් ගහලා පස්සේ 1941 දී බාබරෝසා මෙහෙයුම හරහා රුසියාව ආක්‍රමණය කළා වගේම ඇමරිකාවත් රුසියාව සහ චීනයත් එක්ක පවතින මේ රටවල් බෙදා ගැනීමේ අවබෝධතා ගිවිසුම් ඕනෑම මොහොතක බිඳී යා හැකි, බිඳ දමන්නට හැකි. ඉතින් රුසියාව සහ චීනය ඉරානය ආරක්ෂා කිරීමට ඉදිරිපත් නොවන්නේ නම් ඒකෙන් ඇමරිකාව තවදුරටත් ශක්තිමත් වෙන එක විතරයි වෙන්නේ. ඉරානයේ වැටීම කියලා කියන්නේ රුසියාවේ දකුණු සීමාව අනාරක්ෂිත වෙනවා කියන එකයි. චීනයේ බලශක්ති සැපයුම ඒ අනුව සම්පූර්ණයෙන්ම ඇමරිකානු පාලනයට නතු වීම හැර වෙන දෙයක් මේකෙන් අපිට බලාපොරොත්තු වෙන්න බෑ.